ඔයාගේ වැඩ ඊසි කරන Windows shortcut. So ඉතින් first of all මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා යන්න අමතක කරන්න එපා. මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයාට ඔයාගේ PC එක එක්ස්පීරියන්ස් කරද්දි නැත්තම් ඔයාගේ PC එකේ වැඩ කරද්දි ඔයාගේ වැඩ ලේසි කරගන්න ෂෝට්කට්. ෂෝට්කට් නම්බර් 1 තමයි Windows plus D. Windows plus D එකපාරක් ඔයාට ප්‍රෙස් කළා ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ ඕපන් වෙලා තියෙන සේරම සොෆ්ට්වෙයාර් එකපාර මිනිමයිස් කරගන්න පුළුවන්. ෂෝට්කට් නම්බර් 2 තමයි Windows plus E. Windows plus E press කරලා එකපාර ඔයාට ඔයාගේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් කරගන්න පුළුවන්. ෂෝට්කට් නම්බර් 3 තමයි Windows plus I. Windows plus I එක එකපාරක් ප්‍රෙස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ සෙටින් මෙනු එක නැත්තම් සෙටින් ඇප් එක ඕපන් කරගන්න. ෂෝට්කට් නම්බර් 4 තමයි Windows plus L. Shortcut number 4 නැත්තම් මේ ෂෝට්කට් සීරීස් එකේ වටිනම ෂෝට්කට් එක. ඒ තමයි Windows plus L. Windows plus L එකපාරක් ප්‍රෙස් කරලා ඔයාට පුළුවන් ඔයා PC එකේ මොන වැඩේ කර කර ඉඳියත් ඔයාගේ PC එක ඩෙස්ක්ටොප් එක ලොක් කරගන්න. ෂෝට්කට් නම්බර් 5 තමයි Windows plus A. Windows plus A එකපාරක් ඔයාට ප්‍රෙස් කරලා පුළුවන් ඔයාගේ quick setting panel එක ඕපන් කරගන්න. මේ quick setting panel එකකින් ඔයාට Wi-Fi, Bluetooth ඒ වගේම sound control වගේ දේවල් කරගන්න පුළුවන්. ෂෝට්කට් නම්බර් 6 තමයි Windows plus tab. Windows plus tab එක ඔයාට එකපාරක් ප්‍රෙස් කරලා ඔයාගේ ඕපන් කරලා තියෙන සේරම ටැබ් ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ විසිබල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා ඕපන් කරලා තියෙන සේරම ටැබ් ඔයාට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකේ Windows plus tab එකපාරක් ප්‍රෙස් කරලා. ෂෝට්කට් නම්බර් 7 තමයි Alt plus tab. Alt plus tab එකපාරක් ඔයාට ප්‍රෙස් කරලා පුළුවන් ඔයාගේ ඕපන් කරලා තියෙන ටැබ් අතර ට්‍රැවල් කරන්න. ෂෝට්කට් නම්බර් 8 තමයි Alt plus F4. Alt plus F4 එකපාරක් ප්‍රෙස් කරලා ඔයාට පුළුවන් ඔයා ඕපන් කරලා තියෙන ඕන සොෆ්ට්වෙයාර් එකක් ක්ලෝස් කරගන්න. ෂෝට්කට් නම්බර් 9 නැත්තම් ලාස්ට් වන් ෂෝට්කට් එක. මේ තමයි කලින් ෂෝට්කට් එක වෙන Alt plus F4. ඔයාගේ ඩෙස්ක්ටොප් එකේ කිසිම සොෆ්ට්වෙයාර් එකක් ඕපන් කරලා නැති වෙලාවට Alt plus F4 press කරලා ඔයාට පුළුවන් ඔයාගේ මැෂින් එක ෂට් ඩවුන් කරන්න. නැත්තම් ස්ලීප් මෝඩ් එකට දාගන්න, නැත්තම් ලොග් අවුට් කරන්න. ඒ ඕන දෙයක් ඔයාට Alt plus F4 කියන කී දෙක ප්‍රෙස් කරලා එකපාරක් එන්ටර් එක ඔබලා පුළුවන් ඔයාට මේ විදියට ඔයාගේ මැෂින් එක ෂට් ඩවුන්, ස්ලීප්, ලොග් අවුට් වගේ දේවල් කරගන්න. වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. Finally, goodbye.